අලවණ කියන්නේ ෆාත්මත් ඉබ්‍රාහිම් කාණමාල අවයන් හින්නවර අලවන් දුවමුග තෙර අස ස්කූල් ගලන් ගරස් කොම්මස්වර කේතර ආරකැත්තක බෑර වන්දයන් රශ්මීක දුවම් ෆෙෂි 2016 ග ආරංගේ බැංක් දිවහිංගේ බැංක් රන්ග චැරිටි රන්නේ නේ දැන් බ්ලයින්ඩ් ඇසෝසියේෂන් එක මේ හම්බුනේ ෆස්ට් කුදින් 5k හැම කොෆියා 20000 දෙනා මේ දැන් ෆාතුන් ඒරුග විස්මි ෆාතුම් මෙන් කහලා ලොලන් නොෆෙන්න කුජ්ජක ගින බයක කම කොද්දවැණි මේ කහල කම කොන්නේ දැන් හිසාබු අස්සෙ දෝ දුවි දැන් දුවිරුග අස්සෝ වරන් උඳගෝ ලයික ෆස්ට් දුවන් කෂිගණ පුම්මාල් තන කෑරේ ගහුරි කුජ්ජා ගොස් කෙන් දැන් දත්තිය එක්ක හිඟා පැස් ෆස්ට් වෝටර් ස්පොට් කෙන් කුජ්ජ නගයන් දැන් මණේ හෙ දුවමුන් හිඟමුන් කහල කොටක 5k පුරකම කොර එම්එන්ඩීඑෆ් අහරි දෝ 200 මීටර්ස් ක ඒගෙන් දිබුම් ෆස්ට් දෝ දැන් හිතාවු මර පොඩ ශාගවරකන් ඔපෙදිගෙන් දැන් චීව් කුර විදානකම ගබුල් කුරා ගෝල් තකෙන් හුරීම එය මානමසේ කෙකොන සගේ ගතුග මේ ලලුගේ ෆෙනෝ වොන් නෙෆරාතක වීම අදී අංහෙන් කුජක වීම වර පොඩ ති ගොංජු තකෙන් හුරි පුරතම අලුගන් ගබුල් කුරා ගොතක ආයෝජි ෆුර්සත් ලිබෙප ෆුර්සත් ගෙල්ලෙගෙන් දියේ දේ වාහක වර පොඩ අලුගන් වස් වර්ගින මිහුම් වස් අලුගන් ආ දෙක්ක දෝ දේ එකම ඒ ෆුර්සත් වස් ගෙල්ලෙගෙන් දේ ඒක ඉතුරු මේ කොම්මස් වරක මේ මෑම් බපන් නොත ආයිලාගේ දෝ මේ අලුගොඩ ගායිලාන උන සෙහෙන් හරත් ගායිලාත කුමස්වරක බිරුගණේ මුජිත මොතර ෆෝන් වන් එයි මේ දුවන් ආමුක උලනේ පිරෙහෙන් කුදින්න වාති දැන් මේ මුජිත මොතර එක නෑන් ගානේ අමල්තක චිගින වෙගෙන් දියු මායික ඒ ඒරුග වර බොඩ දැන් දුවන් උලුන් ඉරුග වර බොඩ ති නෙගටිව් කමෙන්ට්ස් ත විශාලක පාතු මේ බේණු කරණ මිට හෙදා බේණු කරාර මේ දෙකොළුග මෙහෙන් ඉන්නරු හම ඒ වරන් හඩි උතුරු බහුන් ඈසේ බබුනේ අංගෙන් කුජ්ජාගේයි මිපලිය නුනේ මිපලිය ලව්වා ෆේ ඉන්න ඉරුග වරන් හඩි වස්ත බේණු කොප්පා එබෝරි ෆාතුනා දි මේ දෙයින් හම ඒ කලරන් ගව සම වරන් හඩි කොවා දෙකි ඒ දිරාග රෝඩ් රේස් කේස් එක තදියේ එදෙම් වර දෙරකෝ දිමා බාවර එකත චෙරටි රන්ටක එකත කොමෙන්ට් ආය කමක සලවම් බේණුම් වී මී හුන්නන් අලුගඩු මෙන්න මික කුරේවැණිකන් සාබිත කොද්දෙන් එහෙම් වීම ෆාතුන් දුවනි ආ ෆාතුන් මේ පුරතම ගම් තම් සිල් කද්දු වී පෙර ඔලිම්පික් බාවරුම් ග ගොතුන් ජේ ඉන්ටර්නැෂනල් ටෝ वर्ल्ड वाइड गेम में बैवर आए गो तुम फातु मैं फुर तुम बैवर भी दुबई गेम का बैवर वेफा देन एगें क्वालिफिकेशन हद है क्वालिफिकेशन हद है ऐसा मिधि यही राज्य तम सेल को हम ओलंपिक्स फेरा कैटेगरी का फातु मैं मिधु बैठी इलेवन का वर उफा भी राज्य दीदा ना गया लंगे बोम वो तुम हितंग रे अलगण में नवस दिवे राज्य का हो रही नुकुल दुन तेरे को කමෙක් කුර විදාන කමුග වරන් අලිගද හෙක්කේ කැඹි රාජ්‍යයේ දුණියේ ගැම්මේ බොඩති ගාම්තක එක්කල කුඩ කුඩ දිවි රාජ්‍යයස මෙව දිද උපුලාදීයේ මිමිහුගේ කුලිවර තෙරේග හම එමිහුණකේ එන් හම එක්ගේ ෆය හම කොම් මේ දුවන් ආදේ වුණියේද එහෙම කුරියන් එහෙම ඔපචුනිටි ටකෙන් එ බොහොතේ මිහාරු පාතුන්නකි අනෙන්හෙන් රණාස ගල්ලි බේනම් මේ බොඩ මෙඩල් කණ්ණේගේ ඒ එමිහක ඔලිම්පියන් නකබ් වෙමු ඒ වර බොඩ ග්‍රේට් ඔපචුනිටි දැන් ඒ හැම වර බෑවර ඉච්චිතකෙන් දස්වෙගෙන් දියේ දුණියේ ගහුරි එම්මෙ මොළු දුවන් තෙරින්ගේ කෑරෙන් එමිහුන්ගේ දුවන් බෙරණ කුරා ගයිඩ් මිහුරි හා ඉච්චිතකේ මවුලුමාතු පාතුම් මෙන් එකොළ ගොළුන් ඉරුව වර බොඩ හෝදි ඒ වර ග්‍රේට් ඔපචුනිටි එ හැම ආලවණ ගෝල්ඩ් මෙඩල් ලිබුන් කහල කමෙන් යසූ කෝචා දෙතර පාතුම් ගුණදානි පාතුම් කුරීගමි ಫಾತುಂ ಅತ ಗೊಣ್ಣಾಣೆ ರಾಜ್ಯಗೆ 10k ಗೆ ರೆಕಾರ್ಡ್ ಹಾಫ್ ಮ್ಯಾರಥಾನ್ ಗೆ ರೆಕಾರ್ಡ್ ದೆನ್ ಯಾ ಫಾತುಂ ಬದಲ್ವಿ ಸ್ಪ್ರಿಂಟ್ ರನ್ 100 ಮೀಟರ್ಸ್ ಏರ್ ಫಾತುನ್ನಕಿ ದೆಫಾ ಅತಿ ಮಣೆ ಹೆಂಬುನಾಣ ಮದುವವಿ ಫಹುರಿ ಏರ್ ಫಾತುನ್ನಕ ನೇಂಗೆ ಎಕ್ಸರ್ಸೈಸ್ ತಕ ಹೆಚ್ಚಸ ಯಜುಮಿಸಾ ಚಬಾ ಕೋಚ್ ಎಂ ಬಡ ಎಕ್ಸರ್ಸೈಸ್ ತ ದಸ್ ಕೊದ್ದೀಫ ಮಿಹಾರ ಮಿದುವಾ ಗೊತ ಮಿ ರೆದಂಗ ಎಂ ಹಶಿಗಣು ಮಿ ಫ್ಯಾಗ್ ಸ್ಟೆಪ್ ಎಳುಮಾ මේ දුන් එමෙ රීච දුන් රීති කොත් දිනි යදෝ මිස් මෙන්දයි යදෝ මිස් කි අස්ලු හාම සෙකන්ඩ් මදේ කාල මීහෙන් ඒ රාජ්‍ය මේරුග අද ප්‍රථම ගේමිහ කුණුලා කුරි දතුරුග වෙස් වරබඩ බිරුගෙන් එකමකු අන්න නව ඐම් මොකේ දෝ හාම ඉරාද් කුරේ වේ හාම යදෝ මිස් දැන් යා මොපාත වෙස් බිරේ නුගණන් ඒ හාම උරිහා කම කොද්ද එම අනේ මේ කෝචක බලාරු යදෝ මිස් මෙන් මේ අනේ මේ ඒකඩමී දෝ केवा एकेडमी की सक्सेस स्टोरी वर बैवर ओय बैंग हम पातु मेन्न नुआने बुने वर बैवर मी कष्ट तुतव एक मिहार पातु न कुरेवे हम मी पातु गे मी कुरियर म वर बड मसके कोदे तने को तंग अलवन देखे ने पातु न ही हम वर बैवर कुदिंग ब बेणु बे अन्न पातु मेन्न लेकवणी अने गाइड पातु मेन्न नुलिबेनी गाइड
ගයිඩුන් අය වරකේ ෆාතුම් මෙන්න දූන්තරේ නෙරෙවේනේ දැන් දුවමකේ දුවන් එකන්නේ නූනා ඩිසබිලිටි සෙක්ටර් එක තිබි කුදින්න කුරවැණේ හැම වර බෑවරු කුලිවරත පෙණගෙන් දී මිපහාරු මොබාරාතුග ෆාතුම් මෙන්න ඉංගිගෙන් කුරවිදානකම දිවේ රාජ්‍යයේ තිබි දිවේ රාජ්‍යයේ හුස්සකන ට්‍රැක් ඇන් ෆීල්ඩ් එක නූනේ එහෙම් ෆීල්ඩ් එකක උස් කුදින් නෙරෙවේනේ එම්මා ඉතුබාරු කුරාෂේ අමිල්ල දරිපුලා එහෙම් මුජිතමෝ වරුසතේ ෆයිකොත් දීපියා පේරෙන්ටුන් එකුදින් නැයි මුරු अनेक्का